සුබ දවසක් වේවා සියලු දෙනාට. අද අපි කතා කරන්න යන්නේ මේ මූලද්‍රව්‍ය සංයුතිය පිළිබඳව. ඒ කියන්නේ අර වෙනද කතා කරන දෙවෙනි පාඩමේ තියෙන ටික විතරක් නෙමෙයි 2, 4, 5 කියන ඒකකවල තියෙන ඔක්කොම ටික එක තැනකට අරගෙන කතා කරලා ඉවර කරන්න යන්නේ. මේක විනාඩි 10ක් වගේ වැඩක් මේක. විනාඩි 10ක් වගේ වෙලාවක් තමයි මේකට යන්නේ. මේක අනිවාර්යෙන් බලන්න කියලා මම කියනවා. මොකද මේකේ ඔයාලට අහුවෙච්ච නැති ගොඩක් දේවල් මේකේදී අහුවෙන්න පුළුවන්. හරිද? එහෙනම් අපි වැඩේට යමු. වැඩි කතා කරන්න ඕනේ නැහැ. වැඩේට කෙලින්ම බහිමු. මේකේ කතාව මෙහෙමයි වෙන්නේ. සාමාන්‍යයෙන් අපි දෙවෙනි පාඩමේ පටන් ගන්න මෙහෙමනේ. සාමාන්‍යයෙන් මූලද්‍රව්‍ය අණු දෙකක් තියෙනවා ස්වභාවය. මේ අණු දෙකෙන් 120ත් 25ත් අතර ප්‍රමාණයක් තමයි ඕන වෙන්නේ අපිට නිරෝගී ජීවිතයක් පවත්වාගෙන යාමට සහ ප්‍රජනනය සඳහා. හරිද? නමුත් මේ 120ත් 25නුත් ශාක වලට ඕන වෙනවා 17ක්, මිනිසාට ඕන වෙනවා 25ක්. හරිද? ඔන්න ඔය කියන කතා ටික මම ඉස්සෙල්ලා මේ බෝඩ් එකේ ලියලා ඉන්නම්. එතකොට ඔයාලට පැහැදිලි. තීරලා මේක නම් මේ ටික බලන එක හොඳයි. රිවිෂන් එකකට නම් මේ ටික අහුවෙලා ඇත්තේ. හරිද? ඊපස්සේ මෙහෙමනේ පටන් ගන්න. මූල ස්වභාවය තියෙන මූලද්‍රව්‍ය අණු දෙකක්. මේකෙන් 20ත් 25ත් අතර ප්‍රමාණයක් තමයි අපිට ඕන වෙන්නේ නිරෝගී ජීවිතයක් පවත්වාගෙන යාමට සහ ප්‍රජනනය සඳහා. ඊට පස්සේ මේ ගත්තට පස්සේ ශාක වලට ඕන වෙනවා කීයක්ද? මෙතනින් 17කුත්. ඊට පස්සේ මිනිසාට වෙනවා මෙතනින් කීයක්ද? 25කුත්. හරිද? ඊට පස්සේ අපි කතා කරනවා සජීවී පදාර්ථය ගැන. සජීවී පදාර්ථය ගත්තට පස්සේ සාමාන්‍යයෙන් මේකේ 96%ක්ම. එතකොට මේ සජීවී පදාර්ථය ගත්තට පස්සේ මේකෙන් 96%ක්ම තියෙන්නේ මේකේ CHON. CHON තමයි මේකේ බහුලවම තමයි තියෙන්නේ. ඊට පස්සේ 100 ඉතුරු 104 තියෙන්නේ. 100 කින්නේ සාමාන්‍ය ජීවියෙක් හැදෙන්නේ. එතකොට 96ක් තියෙන CHON නම් ඉතුරු 104 කතා කරද්දී අපි මෙහෙම කතාවක් කියනවා. මේ 104 බහුලවම තියෙන්නේ මෙන්න මේවා කියනවා. මේ 104 බහුලවම තියෙනවා කියනවා මොනවද? කැල්සියම්, ෆොස්ෆරස්, පොටෑසියම් සහ සල්ෆර්. ඒක සාමාන්‍යයෙන් කැප්කස් කියලා ඔයාලට මතක තියාගන්න පුළුවන්. මම මතක තියාගන්න කිව්වා මේක කැප්කස් කියලා. මත බහුලවතම මේව තිබ්බනම් මේකේ සුළු වශයෙන් උත් මොනවා හරි තියෙන්න බෑ. සුළු වශයෙන් තියෙන ඒවා තමයි මේව. හරිද? ඉස්සෙල්ලම සෝඩියම් සහ ක්ලෝරින්. සෝඩියම් ක්ලෝරයිඩ් කියලා එක මතක තියාගන්න. ඊට පස්සේ මැග්නීසියම් සහ බෝරෝන්. හරිද? ඊට පස්සේ මෙහෙම දාගත්තා ICF කියලා. C වලින් 3යි, F වලින් 2යි. C වලින් එන්නේ මොනවද? කොපර්, කොබෝල්ට් සහ ක්‍රෝමියම්. F වලින් එන්නේ මොනවද? ෆ්ලෝරින් සහ ෆෙරස්. හරිද? එතකොට ඔන්න ඔය කියන දේවල් ටික තමයි සාමාන්‍යයෙන් සුළු වශයෙන් මෙන්න මේ 104 ඇතුළේ තියෙන්නේ. එතකොට කොහොමද මේක කතා වෙන්නේ? සජීව පදාර්ථයේ 96ක්ම තියෙන්නේ CHON. ඊට පස්සේ 104ක් ගත්තට පස්සේ මේකේ බහුලතම තියෙන 104 ඇතුලේ කැල්සියම්, ෆොස්ෆරස්, පොටෑසියම් සහ සල්ෆර්. ඊට පස්සේ මේකේ සුළු වශයෙන් තියෙන මොනවද? සෝඩියම්, ක්ලෝරින්, මැග්නීසියම්, බෝරෝන්, කොපර්, කොබෝල්ට්, ක්‍රෝමියම්, ෆ්ලෝරින් සහ යකඩ කියන ඒවා තියෙනවා. හරිද? අයඩිනුත් තියෙනවා. හරිද? ඊට පස්සේ මේ කතාව දැන් මෙතනින් ඉවරයි. දැන් සජීව පදාර්ථයේ කතාව දෙවෙනි පාඩමේ තියෙන කතාව ටික ඉවරයි. දැන් අපි යනවා හතරවෙනි පාඩමට. හතරවෙනි පාඩම ගත්තට පස්සේ ඒක ශාකනේ. ශාක වල ගත්තට පස්සේ අපි මෙහෙම මේක නිකන් මෙහෙම කතා කරන්නේ නැහැ. මේක අපි කතා කරනවා අංශු මාත්‍ර සහ අධිමාත්‍ර මූලද්‍රව්‍ය කියලා දෙකක්. අංශු මාත්‍ර සහ අධිමාත්‍ර මූලද්‍රව්‍ය. හරිද? සාමාන්‍ය පුතා මේ අධිමාත්‍ර මූලද්‍රව්‍ය ගත්තට පස්සේ සාමාන්‍යයෙන් අධිමාත්‍ර ඒවා තියෙනවා ශාක වල 9ක් තියෙනවා. අංශු මාත්‍ර ඒවා තියෙනවා 8ක් තියෙනවා. හරිද? ඒක මෙහෙම ලේසියෙන් වාට මතක තියාගන්න පුළුවන් අවුලක් නැතුව. සාමාන්‍යයෙන් අධිමාත්‍ර ඒවා සාමාන්‍යව මෙහෙම මතක තියාගන්න. අධිමාත්‍රය මෙහෙම මම ඉස්සෙල්ලා ක්‍රමය කියනදෝ තියෙන මූලද්‍රව්‍ය ටික කියන්න. ඊට පස්සේ ක්‍රමය කියන්න. අර කේ වගේම තමයි CHON phosphorus sulfur චොන් PS පොට්ටය කට්ටය මැගි. හරිද? ඔහොම තමයි ඔක මතක තියාගන්න. අධිමාත්‍ර මූලද්‍රව්‍ය 1යි 2යි 3යි 4යි 5යි 6යි 7යි 8යි 9ක් තියෙනවා. ඊට පස්සේ අංශු මාත්‍ර මූලද්‍රව්‍ය කොහොමද එන්නේ? අංශු මාත්‍ර මූලද්‍රව්‍ය මතක තියාගන්න ලේසි. බෝරෝන්, ක්ලෝරින්. ඊට පස්සේ මැන්ෆි, මොනි, කුසින්. මැන්ෆි, මොනි, කුසින්. හරිද? 1යි 2යි 3යි 4යි 5යි 6යි 7යි 8යි. හරිද? ඒතර අංශු මාත්‍රේ 8යි, අධිමාත්‍රේ 9යි. එතකොට ওই කතාව උතනින් කතා කරලා ඉවරයි. හරිද? එතකොට මේක පොඩ්ඩක් මේක ලස්සන නෝට් එකක් දාගන්න. ඊට පස්සේ අපි යනවා මිනිසාගේ කතාව කතා කරන්න. මිනිසාගේ කතාව මෙහෙම කතාවක් තියෙනවා. මිනිසාගේ අපි මේ ටික කතා කරන්නේ කනිජ ලවණ කියන මාතෘකාව ඇතුලේ. කනිජ ලවණ මාතෘකාව ඇතුලේදී අපි කතා කරනවා අංශු මාත්‍ර කනිජ සහ අධිමාත්‍ර කනිජ කියන එක. ඉස්සෙල්ලා බලමු මේ කනිජයක් කියන්නේ මොකක්ද කියලා. කනිජයක් කියන්නේ සාමාන්‍යයෙන් දේහ සෞඛ්‍ය පවත්වා ගැනීමට සහ දේහ කෘත්‍යයන් සඳහා වැදගත් වන අකාබනික ද්‍රව්‍ය වලට අපි කියනවා කනිජ කියලා. ඊට පස්සේ මෙහෙම අපි පොඩ්ඩක් මේ 25ක් දැන් 25ක් තියෙන මිනිසාට අවශ්‍ය නැහැ. 25ම කතා කරන්නේ නැහැ මේකෙන් කොටසයි තමයි කතා කරන්නේ. ඒතර මිනිසා ගත්තට පස්සේ
මිනිසාටත් තියෙනවා අධිමාත්‍රේව. අධිමාත්‍රේව කීයක් තියෙනවද? අංශු මාත්‍රේව කීයක් තියෙනවද කියලා ඔයා දැනගන්න ඕනේ. ඒක ගණන් වාට අවශ්‍ය වෙන්නේ නැහැ. වාට මේ තියෙන ටික මතක තිබ්බනම් ඇති. සාමාන්‍ය MCQ එක මේක පටලවන්න දෙන්නේ මේක අධිමාත්‍ර මූලද්‍රව්‍යයක්ද මේක අංශු මාත්‍ර මූලද්‍රව්‍යයක්ද කියලා අහන්න පුළුවන්. අර නිකන් එකපාරට මූලද්‍රව්‍ය තුනක් දීලා මේකේ නොගලපෙන එක කියලා වගේ MCQ එකක් අහන්න පුළුවන්. ඒක කොට දාගන්නනේ මේක අපි බලන්නේ. එතකොට මිනිසාගේ කතාව ගත්තට පස්සේ මේකේ අධිමාත්‍ර සෙට් එක මේ වගේ මේ විදිහට මතක තියාගන්න පුළුවන්. චොන් PS පොට්ටයා කට්ටයා මැගියා එන්නේ මොකද්ද? සෝඩියම් ක්ලෝරයිඩ්. හරිද? මේකේ මෙන්න මතක තියාගන්න මෙන්න මේ චොන් කියන එක. ඒ කියන්නේ CHON කියන එක අපි සාමාන්‍යයෙන් khනිජ කියලා සලකන්නේ නැහැ. හරිද? ඊට පස්සේ අංශු මාත්‍රයකට එනවා මේ ටික. අංශු මාත්‍රයකට එනවා මොකද්ද? මේක මතක තියාගන්න if කෝ කියලා මතක තියාගන්න මොනේ? if කෝ කියලා මතක තියාගන්න මේ ටිකම මෙතෙන්ට ගේන්න තියෙන්නේ. මැන්ෆි මූ හැබැයි මෙතන නිකල් එන්නේ නැහැ. එන්නේ සෙලීනියම් මූස් කුසින් කියලා මතක තියාගන්න. හරිද? එතකොට මෙතන අංශු මාත්‍රය මේගොල්ලෝ අපිට 9ක් දීලා තියෙයි. අධි මාත්‍රය මේගොල්ලෝ සිලබස් එකේ අපිට 7ක් නෙමෙයි 1 2 3 4 5 6 7ක් දීලා තියෙයි. හරිද? එතකොට සාමාන්‍යයෙන් ඛනිජ ලවණ 16ක් වගේ තමයි මේගොල්ලෝ අපිට සිලබස් එක ඇතුලේ කතා කරලා තියෙන්නේ. සාමාන්‍යයෙන් නිකන් මේ අපි කතාව බැලුවොත් මෙහෙමනේ. සාමාන්‍යයෙන් කොහොමද ගලාගෙන ආවේ කියලා මේක බැලුවොත් මේක ගලාගෙන ආවේ සාමාන්‍යයෙන් මූලද්‍රව්‍ය අණු දෙකක් තිබ්බ. මේකෙන් 20ත් 25ත් අතර ප්‍රමාණයක් තමයි අපිට නිරෝගී ජීවිතයක් පවත්වාගෙන යාමට සහ ප්‍රජනනය සඳහා දායක වුනේ. ඒකෙන් ශාක වලට 17යි මිනිසාට 25යි අවශ්‍ය වුණා. සාමාන්‍යයෙන් ඊට පස්සේ සජීවී පදාර්ථය ගැන කතා කරා. සජීවී පදාර්ථය ගැන කතා කරද්දී සාමාන්‍ය පුතා අපි කතා කරා මෙහෙම දෙයක් 96ක් ඕන වෙන්නේ. CHON තමයි 96ක්ම තියෙන්නේ. ඊට පස්සේ 4ක් ගත්තට පස්සේ ඊටු 4 බහුලතම තියෙන්නේ කැප්කස්. ඒ කියන්නේ කැල්සියම්, ෆොස්ෆරස්, පොටෑසියම් සහ සල්ෆර්. ඊට පස්සේ මේකේ ටික අඩුවෙන් තියෙන සෙට් එකක් තියෙනවා. අඩුවෙන් තියෙන සෙට් එක කොහොමද අපි මතක තියාගත්තේ? සෝඩියම් ක්ලෝරයිඩ් මුලින් මතක තියාගත්තා. ඊට පස්සේ මැග්නීසියම්, බෝරෝන් මතක තියාගත්තා. ඊට පස්සේ අපි ICF කියලා දාගත්තා. C එකෙන් 3යි F එකෙන් 2යි කියලා මතක තියාගත්තා. සාමාන්‍ය සජීව පදාර්ථය මෙන්න මේ කියන සෙට් එක තමයි තියෙන්නේ. ඊට පස්සේ අපි ශාකවල කතාවට ගියා. ශාකවල කතාව කොහොමද උනේ? ශාකවල සාමාන්‍යයෙන් අධිමාත්‍රා අංශු මාත්‍රා කියලා කොටස් දෙකකට බෙදුවා. අධිමාත්‍ර කියන්නේ මොනවද? අධිමාත්‍ර කියන්නේ ශාකවල විශාල ශාක වලට විශාල ප්‍රමාණ වලින් අවශ්‍ය වෙන මූලද්‍රව්‍ය වලට අපි කියනවා අධිමාත්‍ර මූලද්‍රව්‍ය කියලා. සුළු ප්‍රමාණ වලින් අවශ්‍ය වෙනවට අපි කියනවා අංශු මාත්‍ර මූලද්‍රව්‍ය කියලා. හරිද? ඊට පස්සේ අධිමාත්‍රය කොහොමද අපි මතක තියාගත්තේ? චොන් PS පොට්ටය කට්ටය මැගි. එතනින් ඒක ඉවරයි. ඊට පස්සේ අංශු මාත්‍ර ටික අට මතක තියාගත්තේ කොහොමද? බෝරින්, ක්ලෝරෝන්, මැන්ෆි, මොනි, කුසින්. හරිද? ඒක මතක තියාගන්න පුළුවන් එතන. හරිද? ඊට පස්සේ මිනිසාගේ සෙට් එකට අපි ආවට පස්සේ කොහොමද අපි කතා කරන්නේ? මිනිසාගේ එක මතක තියාගන්න මෙහෙම. මිනිසාගේ අපි කතා කරේ ඛනිජ ලවණ ගැන. ඛනිජ ලවණයක් කියන්නේ මොකද්ද? දේහ සෞඛ්‍ය පවත්වා ගැනීමට සහ දේහ කෘත්‍යයන් සඳහා වැදගත් වන අකාබනික ද්‍රව්‍ය වලට තමයි අපි ඛනිජ ලවණ කියලා කියන්නේ. හරිද? ඒක අපි මතක තියාගන්නවා මෙහෙම. සාමාන්‍යයෙන් ඒකේ ඔයාට අංක ගණන් ටික ඕනේ නැහැ. සාමාන්‍යයෙන් මේ ටික මතක නම් ඇති. සාමාන්‍ය අධිමාත්‍ර වෙන ටික අපි නිකන් මේ රටාවත් එක්ක මේක ගලබලා මතක තියාගන්නවා. චොන් PS පොට්ටය කට්ටය මැගියා සෝඩියම් ක්ලෝරින් තමයි මේකේ වැඩිපුර ආවේ. හරිද? මේකේ සෝඩියම් ක්ලෝරින් නැහැ. එතකොට ඔයාට මෙන්න මේක පොඩ්ඩක් හයිලයිට් වෙන්න ඕන. මෙතන සෝඩියම් ක්ලෝරින් තියෙනවා. නමුත් මෙතන සෝඩියම් සහ ක්ලෝරින් ශාකවල අධිමාත්‍ර සෙට් එකේ නැහැ. ඒව තමයි MCQ වලදී ඕන වෙන්නේ. හරිද? ඊට පස්සේ අංශු මාත්‍ර ටික කොහොමද මතක තියාගත්තේ? if co manfi moose කුසින්. හරිද? මේකේ සෙලීනියම් තිබ්බා. මේකේ නිකල් නැහැ. හරිද? මෙන්න මේව තමයි ඔයාලට පොයින්ට් ටච් වෙන්න ඕන පොයින්ට් සාමාන්‍යයෙන්. ඒකත් මෙහෙම සාමාන්‍යයෙන් මිනිසාගේ ශාකවල අධිමාත්‍ර මූලද්‍රව්‍යයක් ලෙස සෝඩියම් ඇත. නෑනේ. ඒක වැරදිනේ. මෙතන සෝඩියම් තිබ්බේ නැහැ. හරිද? එතකොට ඒක වැරදි. අන්න ඒ කියන MCQ එකක් වගේ කරගන්න පුළුවන් නම් ඔයාට මෙන්න මේ කියන මේකෙන් ඔයාට ආපු අවබෝධය ඇති. හරිද? සාමාන්‍යයෙන් සිලබස් එකෙන් පිට ප්‍රශ්න අහයි කියලා හිතන්නේ නැහැ. සාමාන්‍යයෙන් දැන් මෙතන නැති මේ සෙට් එකකුත් තියෙන්නේ. මෙතන අඩු සෙට් එකකුත් තියෙයි. හරිද? මූලද්‍රව්‍ය 25න් අපිට 20යිනේ සම්පූර්ණ වෙන්නේ මෙතනින්. 20ක් නෙමෙයි. මූලද්‍රව්‍ය 25න් මූලද්‍රව්‍ය 19යිනේ සම්පූර්ණ වෙන්නේ. එතකොට නැති ඒවා ගැන ඔයාලා උකට හිතන්න ඕනේ නැහැ. මෙන්න මේ දෙක පොඩ්ඩක් සංසන්දනය කරලා. ඒ කියන්නේ ශාක ටිකයි මිනිසයි සංසන්දනය කරලා පොඩ්ඩක් ඔයාට MCQ එකක් කරගන්න පුළුවන් වුණා නම් ඒ ටික ඇති. හරිද? එහෙනම් අදට වීඩියෝ එක එච්චරයි. ඔයාලට මේ ටික පොඩ්ඩක් ඔලුවට යනවා මෙන්න මේ කියපු කෙටි ක්‍රම ටිකත් ඔලුවට දාගෙන ඒ ටික හොඳ නෝට් එකක් හදාගන්න. හොඳ නෝට් එකක් හදාගෙන මේ ටික එකපාරට ඔලුවට දාගන්න. එතකොට ඔයාලට මේකෙන් එන MCQ ඕන එකක් කරන්න පුළුවන් වර්ධින්න නැතුව. හරිද? ඊට පස්සේ තව දෙයක් තමයි මොකද්ද? අර අතන අපි කිව්වා මොකද්ද මේ සාමාන්‍යයෙන් සජීව පදාර්ථය තුළ මූලද්‍රව්‍ය වල කාර්යභාරය මොකද්ද? නිරෝගී ජීවිතයක් පවත්වාගෙන යාමට සහ ප්‍රජනනය සඳහා තමයි ඒවා වැදගත් වෙන්නේ. නමුත් ශාක වලට ආවට පස්සේ අපි පොඩ්ඩක් ඒක විශ්ලේෂණය කරලා කතා කරා. මොකද්ද ඒකේ අපි විශේෂණය කරලා කතා කරපු කාරණාව ජීවන චක්‍ර සම්පූර්ණ කර ගැනීමට සහ නව පරම්පරාවක් නිපදවීමට තමයි මෙන්න මේ කියන මූලද්‍රව්‍ය ශාක වලට අයිති වෙන්නේ. හරිද? එහෙනම් අදට වීඩියෝ එක ඔච්චරයි. ඔයාලට ඕකෙන් මොකක් හරි කරගන්න පුළුවන් ඒ. එහෙනම් වීඩියෝ එක අන්තිම වෙනකම් බැලුවට ඔයාලට ගොඩක් thank you. channel එක subscribe කරලා සෙට්ලා ඉන්න ඉස්සරහට මේ වගේ වැදගත් වීඩියෝ ඔයාලට ගෙන එන්න බලාපොරොත්තු වෙනවා.
හරි එහෙනම් හැමෝටම ජය වේවා.